හායි බොයිස්, ඔන්න එහෙනම් මං ආයෙ ආවා අලුත් වීඩියෝ එකක් අරගෙන. මේකේ මම කතා කරන්නේ අලුතෙන් එන අපිට ඉවෝ බන්ඩල් එකයි තව අපිට ෆ්‍රී දෙන ඉවෙන්ට් ටිකක් ගැනයි. එහෙනම් අපි යන් වීඩියෝ එකට. හරි එහෙනම් බොයිස්, ඔන්න මං පළවෙනියට අරගෙන ඇවිල්ලා තියෙන්නේ අපිට අලුතෙන් එන ඉවෝ බන්ඩල් එක. ඔන්න ඔහොමයි අලුතෙන් එන ඉවෝ බන්ඩල් එක ඩිසයින් කරලා තියෙන්නේ. මේකේ එක් විශේෂත්වයක් තියෙනවා. ඒක අපිට මේ ෆීමේල් කෙනෙක්ටයි මේල් කෙනෙක්ටයි දෙන්නටම දාන්න පුළුවන්. ඔන්න ඔය වගේ නම්බර් එකකුත් පෙන්නනවා. ඒක සුපිරි ඩිසයින් කරලා තියෙනවා. හරි නම් බොයිස්, මෙන්න මේ ඉවෝ බන්ඩල් එක ඔයගොල්ලන්ට ගන්න ඕන නම් ජෙම් 6000ක් 7000ක් තරම් අඩුම යනවා. ඒක හින්දා බොයිස් ඔයගොල්ලෝ දැන්ම මන්ත්ලි වීක්ලි දාලා තියාගන්න. හරි බොයිස්, එහෙනම් අපි බලමු අපිට ඊළඟට එන්න තියෙන ඉවෙන්ට් එක. හරි එහෙනම් බොයිස්, ඔන්න අපිට ඊළඟට එන්න තියෙන වින්ටර්ලෑන්ඩ් ඉවෙන්ට් සීරීස් එකත් එක්ක එන්න තියෙන ෆ්‍රී ඉමෝට් එක තමා මේ තියෙන්නේ. මං කලින් කිව්වා වගේ මේක එන්නේ මේ අපිට මිෂන් කම්ප්ලීට් කරලා ගහන්න පුළුවන් වෙන්න තමයි මේක එන්නේ. ඒක සුපිරි ඩිසයින් කරලා තියෙන ඉමෝට් එකක්. එහෙනම් ඔයගොල්ලොත් ගන්න බොයිස්. හරි බොයිස්, ඔන්න ඊළඟට තියෙනවා අපිට ඊළඟට එන්න තියෙන ෆ්‍රී දෙන ලූට් බොක්ස් එක. අපිට මේක ෆ්‍රී දෙනවා කියලා තියෙනවා. තියෙන අපේ ෆ්‍රී දෙන ලූට් බොක්ස් එක. ඒක සුපිරි ඩිසයින් කරලා තියෙන ලූට් බොක්ස් එකක්. ඔයගොල්ලොත් ඒක ගන්න. ඔන්න අපිට තියෙන ඊළඟට එන්න තියෙන බෑක් පැක් රොයල් එක. මේකේ බෑක් පැක් හතරක් අපිට දීලා තියෙනවා. ඒක සුපිරි ඩිසයින් කරපු බෑක් පැක් හතරක් තමයි දීලා තියෙන්නේ. මේ බෑක් පැක් හතර ඔයගොල්ලෝ ගන්න ජෙම් අඩුම යයි 2000ක් විතර. එහෙනම් ඔයගොල්ලෝ දැන්ම මන්ත්ලි දාලා වීක්ලි දාලා ලෑස්ති වෙලා ඉන්න මේ බෑක් පැක් රොයල් එක ගන්න. හරි බොයිස්, මං කලින් වීඩියෝ එකේත් කිව්වා වගේම මේ යටිගේ ස්කින් එක අපිට ෆ්‍රී දෙනවා. තව අර ෆුල් බන්ඩල් එකක් ෆ්‍රී දෙනවා. අර අනිත් මං කලින් ෆ්‍රී දෙනවා කිව්ව ඔක්කොම අයිටම් ටික අපිට ෆ්‍රී දෙනවා. හරි බොයිස්, ඔන්න මේ වෝල් ස්කින් එකත් අපිට ෆ්‍රී දෙනවා කියලා තියෙනවා. ඒක සුපිරි ඩිසයින් කරපු වෝල් ස්කින් එකක්. ඔයගොල්ලොත් ඒක ගන්න. අපිට අලුතෙන් එන්න තියෙන ඉවෝ වොලට් එක දැනටමත් අපිට ඇවිල්ලා තියෙනවා. හැබැයි ඒකට අපිට M60 එනවා කියලා තිබ්බට ඒක එන්නේ නෑ. ඒක එන්නේ අර මේ ප්‍රයිම් ස්ටෝර් එකට කියලා අපිට කියලා තියෙනවා. මේ ප්‍රයිම් ස්ටෝර් එකට කියන්නේ මේ ප්‍රයිම් 7 8 කට්ටියට විතරයි ඒක අපිට ගන්න පුළුවන් වෙන්නේ. මේ තියෙන අපිට අලුතෙන් එන්න තියෙන M60 මේක සුපිරි ඩිසයින් කරලා තියෙන M60 skin එක. ඔයගොල්ලොත් මේක ගන්න. දැන් බොයිස් අදට අපි මං වීඩියෝ එක නවත්තනවා. එහෙනම් සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. එහෙනම් කොල්ලා ගියා.